Toyota Raize Modification Step 2. අයිබෝන් දැන් ඔයගලන්ට මම පෙන්නන්න යන්නේ මේ 2020 රයිස් එකේ හුඩ් එක ප්‍රෙපරේෂන් කරන්න පටන් ගන්න හදන්නේ. ඉස්සෙල්ලා මම ඔයගලන්ට ඉස්සෙල්ලා කිව්වා මේ වෙදර් ස්ට්‍රිප් මේ දෙපැත්තේ තියෙන වෙදර් ස්ට්‍රිප්ස් දෙකක්. ඒ වෙදර් ස්ට්‍රිප්ස් දෙකක් ගලවන්න ඕනේ. ඒ වගේම සෙන්ටර් ඇන්ටනා එක. මේ තියෙන්නේ මේ සෙන්ටර් ඇන්ටනා එකත් අපි අහකට ගලව ගන්නවා. ඒ වගේම ටේල් ඩෝ එකත් අපි අයින් කර ගන්නවා. ඒ වගේම තමයි මේ අලුත් වාහනයක් පේන්ට් කරද්දී බොහොම සැලකිලිමත් වෙන්න ඕනේ. මොකද මේ ඔරිජිනල් ඉන්ටීරියර් පාර්ට්ස් බොහොම පරිස්සමෙන් පළපුරුදු කාර්මිකයෝ ලවා තමයි මේ හැමදේම කරන්න ඕනේ. ඉතින් පරිස්සමෙන් ගලවලා ඒ ටික අරන් දීලා තමයි අපි මේ පේන්ට් එක කරන්නේ. Toyota Raize එක අපි කොහොමද black wood කරන්න කියලා ඊට කලින් අපිට පොඩි material ටිකක් පෙන්වන්න ඕනේ. මෙන්න මේ වගේ paper එක මේ brown color paper එක අපි පාවිච්චි කරන්නේ wrapping වලට සම්පූර්ණයෙන්ම වාහනේ cover කරන්න පාවිච්චි කරන මේ brown color paper එක. ඒ වගේම මේ තුනී polythene එකක් පාවිච්චි කරනවා අපි ඒ wrapping වලට තමයි පාවිච්චි කරන්නේ. ඒ වගේම tack cloth එකක් පාවිච්චි කරනවා. masking tape වර්ග කීපයක් අපි පාවිච්චි කරනවා. ඒ වගේම හොඳ ඩීග්‍රීසර් එකක් පාවිච්චි කරනවා සිලිකන් රිමූවර් එකක්. ඒ වගේම පේන්ට් ෆිල්ටර්ස් පාවිච්චි කරනවා. ඒ වගේම තනි කලර් එකක් නම් කලර් එකයි ලැක කෝට් එකයි විතරයි පාවිච්චි කරන්නේ. අපිට පර්ල් කලර් එකක් නම් බේස් කෝට් එකයි ලාස් කෝට් එකයි ලැක කෝට් එකයි පාවිච්චි කරනවා. ඒ වගේම හොඳ ගන් එකක් පාවිච්චි කරන්න ඕනේ. අපි මේ අමුද්‍රව්‍ය ගැන පැහැදිලි විස්තරයක් පසුව කියනවා. කියන්නේ බ්‍රෑන්ඩ් නේම්ස් උත් එක්කම දැනට අපි මේ අමුද්‍රව්‍ය පාවිච්චි කරලා කොහොමද මේක රැප් කරගන්නේ කොහොමද ප්‍රෙපෙයාර් කරගන්නේ කියන එක ඔයගලන්ට පෙන්වන්න යන්නේ. බලමු මේ වාහනේ සම්පූර්ණ මේ පේන්ට් බූත් එකට දැම්මට පස්සේ රැප් කරාට පස්සේ මොන ටිකද ඉතුරු වෙන්නේ කියලා හුඩ් කෝටින් එකේදී. මේ Toyota Raize එකේ අපි සම්පූර්ණ black coating එක ගහලා ඉවරයි. හැබැයි අපි masking tape දැම්ම ගලවන්නේ නැහැ. මොකද උඩ කොටසේ විතරයි අපි mask එක remove කරන්නේ. මොකද සම්පූර්ණයෙන් වේලෙන්න කලින් අපි පල්ලෙහා කොටසේ විතර කියන්නේ උඩ කොටසට ආйти අර colors දෙක බෙදෙන masking line එක ගලවලා අයින් කරගන්න. මොකද ගොඩක් dry වුණොත් එහෙම ගලවද්දි සමහරක් වෙලාවට පතුරු ගැලවෙන්න පුළුවන්. ඒක නිසා අපි උඩ කොටසේ විතරක් හිමීට ගලවලා මේක පැය 6ක් විතර dry වෙන්න දිනවා. ඊට පස්සේ තමයි අපි මේක සම්පූර්ණයෙන් පොලිෂ් කරලා ඊළඟට කෑලි හයි කරලා ෆයිනල් ෆිනිෂ් එක බලන්න පුළුවන්. දිගටම රැඳී ඉන්න මේකේ සම්පූර්ණ ෆිනිෂ් එක ඔයගොල්ලන්ට බලා ගන්න පුළුවන් කොහොමද මේක අන්තිම වෙනකම් ෆිනිෂ් වෙන්නේ කියලා.